සුබ දවසක් කියලා පිළිගන්නවා සියලු දෙනා පහින්ද channel එකට. තවත් brand new episode එකක්. ඉතින් අද මම වීඩියෝ කියලා දෙන්නේ කොහොමද මේ වගේ iOS වලට වගේ එන මේ වගේ user friendly taskbar එකක් කොහොමද ඔයගොල්ලන්ගේ PC එකට ඇඩ් කරගන්නේ කියන එකට. ඉතින් වීඩියෝ පටන් ගමු. ඉතින් මේකට ඔයාලට ඕනි වෙනවා මෙන්න මේ software එකකින් ඔය පේනවා ඇති බොහොම පොඩි tool එකක්. MB කීපයක් වගේ වෙන්නේ. ඒ කියන්නේ MB 6ක් 7ක් වගේ වෙන්නේ. මේ rocket dock කියන එක. ඉතින් මම link එක comment section එකෙන් pin කරලා තියන්නම්. ඉතින් ඒ වගේම මේක මේ විදිහට ඕනට පුළුවන් install කරගන්න බොහොම ලේසියට. ඔය විදිහට ඉතින් install කරගන්න. ඉතින් මම වෙනවනේ මේ වෙද්දි මගේ rocket dock run වෙනවා හින්දා install කරගන්න බෑ. ඉතින් මගේ නම් run වෙනවා rocket dock එක. ඉතින් ඒක install කරගන්න පස්සේ ඔයගොල්ලෝ පුළුවන් start වලට ඇවිල්ලා මෙන්න එහෙම rocket dock එක on කරගන්න පෙන්නන්නේ නැත්තම්. ඉතින් මේක ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ගේ desktop එකේ bottom side නා top side එකට එනවා. ඉතින් ඔයගොල්ලෝ bottom කරලා නැත්නම් පහළට ගන්න පුළුවන් ඒක settings හදලා. ඉතින් එහෙම හදුවත් පස්සේ ඉතින් ඔයාලා වෙන්නේ මේ විදිහට තමයි පෙන්නන්නේ ඔයගොල්ලන්ගේ icon ටික. ඉතින් මම කියන මේක වෙනස් කරගන්න කොහොමද? ඉතින් ඔයගොල්ලෝ පුළුවන් ඔයගොල්ලන්ගේ desktop icon එක show වෙන්න දාන්න. ඔයගොල්ලන්ගේ මේ current තියෙන app item ටික ඔයාලා පුළුවන් මේ විදිහට එහෙම උට්ට කරලා එහෙම එක එක අයින් කරලා දාන්න නේ ලේසියෙන්ම. එහෙම එක එක අයින් කරලා දාන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට ඕනි icon. ඉතින් මම මේ විදිහට මම සින්දුහන icon එක amp එක ඒ වගේ තමයි මගේ this PC icon එක මේ විදිහට add කරගන්නවා. ඊට පස්සේ මම මගේ KMP play මේ විදිහට add කරගන්නවා. ඊට පස්සේ මම GeForce experience එක add කරගන්න. හැබැයි ඒක නම් මෙතනදී පෙන්නන්නේ නැහැ. ඒ වගේම මම මෙතනදී Chrome එක ඉතින් මේ විදිහට add කරගන්න හදනවා. Google Chrome එක. ඉතින් ඔයගොල්ලෝ පේන වෙලේ සහ මගේ OBS studio එක. ඉතින් fast utility කියන software එක. ඉතින් මම මේ තියෙන දේවල් හැම එකම වගේ මේකට පොඩ add කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාලට ඕන ටික ඔයා වැඩිපුරම usage කරන දේවල් ඔයාලට මේ විදිහට add කරගන්න මේ විදිහට. ඉතින් මේක ඊගාට මම කියලා දෙනවා කොහොමද මේක වැඩ කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේකට මෙහෙම right click කරලා dock setting කියන එක යටතට ඇවිල්ලා dock settings වලට ඇවිල්ලා ඔයාලට පේනවා ඇති මේක general tab එකේදී මේකෙන් පුළුවන් මේ software එක start වෙන්න ඕනද නැද්ද කියලා දෙන්න. ඊට පුළුවන් මේක කොහොමද minimize with dock තරයි සෙනිකෝ mouse point එක අයින් කරලා ගාම මේක hide වෙන්න වගේ දාන්න පුළුවන්. ඒ වගේ දේවල් කරගන්න පුළුවන්. ඉතින් මේකන icon එකකට ඇවිල්ලා ඔයාලට පුළුවන් icon වල quality එක කොහොමද කියලා දෙන්න. සහ ඉතින් මේ ඔය පේන icon එක ගන්න zoom in out කරන්න. ඉතින් ඔය ඊට මේකේ size එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔය වගේ මේක වැඩ කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට position එක ඇවිල්ලා ඔයාලට මේක වමටද දකුණටද arrange කරගන්න පුළුවන්. ඒ වගේම තමයි උඩටද පහළට ගිහලා arrange කරගන්න පුළුවන්. top side එක නැත්නම් bottom side එකට ගිහලා කැමති විදිහට දීලා. ඉතින් behavior කියන එකට ඇවිල්ලා ඔයාලට පුළුවන් auto hide වෙන දාන්න. නැත්නම් mouse pointer එක ගියාට පස්සේ mouse pointer එක millisecond ගන්න එක auto hide වෙන දාන්න. ඉතින් about වලට ඇවිල්ලා software එක bug update වගේ ඔයාලට confirm කරන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි rocket dock එක ඔයගොල්ලන්ගේ PC එකට set up කරගන්න. එහෙනම් හැමදාම ඔයාලට සුබ දවසක්.